ලංකාවේ පොලිස් මහත්තුරු දැකලා තියෙනවද? මේ ඉන්නේ බලා ගන්න මෙයාගේ වැඩ කොහොමද කියලා. Sinhala තේරියා? සිංහල තේරෙන්නේ. හරි. මෙතන මේ රූල්ස් එකෙන් මෙහෙම හරවන්න බෑ. මේක ඕවර්ටේක් කරන්න බෑ. මේක අනතුරුදායක තැනක්. ඔයා ඔහොමම ගිහිල්ලා ඉස්සරහට ගිහිල්ලා අර කඩ ඉරෙන් තමයි U turn එකක් ගහගෙන ඔයාගේ ටර්න් එක යන්න ඕනේ. මෙතනින් මෙහෙම හරහා දාන්න බෑ. මේ දරුවෝ ආරක්ෂා කරන්න ඕනේ. ඔයා ආරක්ෂා කරන්න ඕනේ. අපි උදේම පාරට ඇවිල්ලා ඉන්නේ මේ ළමයි ආරක්ෂා කරන්න. ඔයාලා ආරක්ෂා කරන්න. මහජනයා වෙනුවෙන් අපි ඇවිල්ලා ඉන්නේ. ඒ කියන්නේ මේ රටේ නීතියට ගරු කරන්න ඕනේ. හරි. නැවත මේ වැරද්ද කරන්න එපා. ආයිබෝවන්. හරි. ගිහින් අතනින් අර කඩ ඉර තැනින් හරවගෙන මේ දරුවොත් ආරක්ෂා කරන යූ ටර්න් එකක් ගහගෙන එන්න. ආයෙ වැරදි කරන්න එපා. ඔයාලා දැකලා තියෙන්නේ පොලිස් මහත්තුරු කිව්වම ගේමමයිනේ, දඩකොලේ අතේනේ. බලන්නකෝ දැක්කන් ආස හිතුණා. පින්වන්ත පොලිස් මහත්තයෙක් විනයගරුකයි, ගුණගරුකයි. බලන්නකෝ තියෙන කාරුණිකකම සහ වැරද්ද පෙන්නලා දෙන විදිය. වෙන පොලිස් මහත්තුරු එන්නකොටම දඩකොලේ ලියලා ඉවරයි. මේ වැරද්ද කියන්නෙත් නෑ. දඩකොලේ ලියන තඩපට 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 ගෑවිල්ල. දෙයියනේ වැරද්ද ලියන්න කලින් වැරද්ද.